ආයබෝන් ආයමත් ඔන්න තුන්වෙනි වීඩියෝ එකේ ඇවිල්ලා බෝනස් පොයින්ට් එකත් එක්ක අපි ඇවිල්ලා ජොයින් වෙලා ඉන්නේ. මෙම වීඩියෝ එකේ ඇවිල්ලා ඔයාලා බලන්න පුළුවන් carousel advertisement එකක් ඇවිල්ලා කරනකොට carousel advertisement එකට අපි manually photos load කරගෙන කරන එක. බෝනස් පොයින්ට් එකක් විදිහට අපි කියලා දෙන්න යන්නේ ඔයාලගේ අර හදාගෙන තියෙන Facebook page එකේ ඇවිල්ලා shop එකක් තියෙනවා නම් එම shop එකේ product එක ඇවිල්ලා කොහොමද දාගන්නේ කියලා ඔයාලා දැනගන්න පුළුවන් වෙයි. So, මේ වීඩියෝ එක ඇවිල්ලා සම්පූර්ණයෙන් ඇවිල්ලා carefully ගොඩාක් concentrate කරලා බලන්න මොකක්ද වෙන්නේ කියලා. හරි විදිහට කරගත්ත successfully තුන්වෙනි option එකට යමු new ad කියලා. next click කරලා යන්නත් පුළුවන්, මෙතනින් click කරලා යන්නත් පුළුවන්, මෙතන new ad එක click කරලා යන්නත් පුළුවන්. ඔන්න මම ඇවිල්ලා මෙතන new ad එක මාරු කරගන්නම්. හරි දැන් new ad කියන තැන ඇවිල්ලා මම මොන හරි එකක් දාන්න ඕනනේ. advertisement එකට නමක් දුන්නා නම් හරිනේ. shoe ad 1 කියලා දාමු. මේක ඇවිල්ලා ඔයාලා දාන්නේ ඇවිල්ලා මතක තියාගන්න පුළුවන් විදිහට මෙතනින් බලන්න ඔයාලට ඇවිල්ලා ඔයාලා ඉන්න pages ටික අපි තෝරගන්න පුළුවන්. ඔයාලා ඉන්න pages ටික තෝරගන්න පුළුවන්. මෙතන බලන්න මම මේ page එක තෝරගන්නම්. තෝරගත්තා නම් මොකක්ද වෙන්නේ කියලා බලන්න. දැන් මේ page එක තෝරගත්තාම බලන්න මෙතන created කියලා පල්ලෙහාන් එනවා. Instagram account එකක් තියෙනවනම් මෙතන Instagram එක automatically load වෙයි connect වෙලා තියෙනවනම් ඒකට ඒකිනුත් පෙන්වන්න පුළුවන්. නමුත් අපි Instagram එක අර ඉස්සරහ දැන් ad set කියන තැන ඇවිල්ලා disable කරලා තියෙන නිසා මෙතන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් අපිට තියෙන්නේ මෙතන carousel එකක් දාගන්න ඕන. click කරාම carousel එක. දැන් carousel එක click කරාම බලන්න මෙතන add creative කියන තැන ඇවිල්ලා manually choose image videos and link කියලා එකක් එනවා. තව දෙයක් එනවා fill carousel cards dynamically from the product set කියලා. මෙතන fill carousel cards dynamically from product set කියලා එනකොට මොකද්ද දන්නවද වෙන්නේ යන්නේ බලන්න මගේ page එකක් තියෙනවා. මම ඇවිල්ලා shop හදපු තැන page එකක්. මේ hankook කියන එක ඇවිල්ලා shops තියෙනවා. ඒ shop එකේ තියෙන items ටික automatically load වෙනවා. එහෙමනම් shop එකක් තියෙනවා නම් ගොඩක් හොඳයිනේ. මෙතන ඇවිල්ලා shop එකේ තියෙන items ටික load කරගන්න පුළුවන්. items 7ක් තියෙනවා. item 7ම ඇවිල්ලා මෙහෙම load වෙයි. එතකොට මිනිස්සු බලා ගන්න පුළුවන්. දැන් මම ඇවිල්ලා මම ඒගෙන නෙමෙයි කියන්නේ අපිට ඇවිල්ලා shoes දාන්න ඕන නිසා manually choose images කියන එක මම ඇවිල්ලා තෝරගන්නම්. මෙතන review error cards 1 2 and 3 කියලා එන්නේ හේතුව ඇවිල්ලා images දාලා නැති නිසා මම මෙතන ඇවිල්ලා පටන් ගන්නවා image එක දාන්න. select images. දැන් අපි images ටික select කරමු. දැන් මගේ computer එකේ image එක තියෙන නිසා මම computer එකට මම අරන් යන්නම්. okay දැන් අපි යමු. right මෙන්න images ටික මම පළවෙනි image එක මම තෝරගත්තා. image එකක් ඇවිල්ලා ඔයාලා තෝරගන්නකොට මතක තියාගන්න ඒ image එක ඇවිල්ලා නිතරම box shape එකට තියන්න ඕන square shape එකට. එතකොට තමයි හරියට carousel එක ඇතුළට එන්නේ. දිග අතට හදපු image එක නැත්තම් මේ අතට හදපු images එහෙම දාන්න එපා. ඒක එහෙම දානකොට ඒක හරියට carousel එකට load වෙන්නේ නැහැ. මෙතන අපිට පුළුවන් ඇවිල්ලා image එක load වුණෙන් පස්සේ බලන්න කොච්චර ලස්සනට image එක load වුණාද කියලා. මේ image එකට මම ඇවිල්ලා මේ item code එක හරි මොනවා හරි එකක් දානවා. මම shoe 1 කියලා දාන්නම්. දැන් ඔයාලා item codes දාන්න පුළුවන්. මොනවා හරි detail එකක් දාන්න පුළුවන් description එකේ ඇවිල්ලා. හිතන්න price එක දානවා. මෙතන අපි 2500 නැත්නම් shoe එක ඇවිල්ලා 3500. I'm sorry. LKR 3500. මෙන්න මෙතන ඇවිල්ලා shoe 1 එකට ඇවිල්ලා අපි prices උත් දාලා හරියට කරගත්තා. දැන් දෙවෙනි shoe එක මෙතන අපි ඇවිල්ලා දාන්න මේ pencil mark එක අපි ඇවිල්ලා click කරගන්න ඕන. මෙතන add image එකට මෙතන add image දාන්න පුළුවන්. මතක තියාගන්න වීඩියෝ එකක් උනත් ඇවිල්ලා දාන්න පුළුවන් ඔයාලට carousel එකක් විදිහට. දැන් ඊළඟ image එක මම තෝරගන්නම්. So that's it. මම upload කරන්න යනවා අලුතෙන් මම හදාගෙන තියෙන image එක. මේ දෙවෙනි image එකත් ඇවිල්ලා මම තෝරගත්තා. හරි දෙවෙනි image එක ready. දැන් අපි ඇවිල්ලා ඒක click කරලා continue කරමු. දෙවෙනි image එක දැන් මෙතන load වෙයි.
හරි දෙවෙනි ඉමේජ් එක බලන්න මෙතන carousel එකේ load වෙලා තියෙනවා. so අපි shoe number 2 මෙතන item code එක දාන එක හොඳයි. shoe number 2 මෙතන ඇවිල්ලා මම Sri Lankan rupees අතන ඇවිල්ලා 4500 කියලා දාලා තිනවා මේ දෙවෙනි shoe එකේ. ඒක මම load කරගත්තා. so second shoe ready දැන් පළවෙනි එකත් ready දෙවෙනි shoe එකත් මෙතන ඇවිල්ලා load වෙලා පෙන්නයි මෙතන ඇවිල්ලා definitely computers ඇවිල්ලා මෙතන save කරනකොට slowness එකක් පෙන්නනවාමයි. දැන් අපිට ඇවිල්ලා shoes 1 2 කියලා අපි දාගෙන ඉවරයි. තුන්වෙනි shoe image එක දාම මෙතන ඇවිල්ලා pencil mark එක click කරා image එක දාගත්තා. up යනවා මෙතන select image එකෙන් අපි upload කරගමු තුන්වෙනි image එකත්. මම හිතන්නේ මේක තමයි තුන්වෙනි image එක. done. yes. හරි තුන්වෙනි image එකත් ready යන්න ඒකත් continue කරාම බලන්න තුන්වෙනි image එකත් load වුණා මගේ third image එක. so මම shoe number 3 කියලා මම type කරන්නම්. shoe number 3 right ho. ඊගාවට මම price එක දාන්න ඕනේ මෙතන. හරි issue එකට 2500 හරි අපි මෙතන දාලා ඉවර වුණේ පස්සේ බලන්න මේ දෙක ඇවිල්ලා මෙතන තියෙනවා additionally ඒ දෙක අපිට අවශ්‍ය නැති නිසා මේ card දෙක ඇවිල්ලා remove කරගමු last two මෙහෙම ඇවිල්ලා carousels කීයක් දාන්න පුළුවන්ද කියලා ඔයාලා අහනවා නම් remember that carousels photos 10ක් ඔයාලා දාගන්න පුළුවන් මෙතන අපි දාලා තියෙන්නේ 1 2 3 photos 3ක් විතරයි හරි so මෙතන ඇවිල්ලා දැන් errors ටික ඇවිල්ලා 0 වෙයි. දැන් errors ටික ඇවිල්ලා 0 වෙයි. දැන් අපි දාගෙන තියෙන්නේ photos 3. right. දැන් last place එකට යනවා. ඒ කියන්නේ primary text එක. මෙතන ඇවිල්ලා අපි මොනවා හරි text එකක් type කරන්න ඕනේ මිනිසුන්ට අහන්න. ඒක ඇවිල්ලා මම ඔබගේ සපතු මිලදී ගැනීමට දැක්වූ උනන්දුවට ස්තුතියි. හරි දැන් ඔබට අප සමග මෙතන ඔබ කියන වචනය ඇවිල්ලා ගොඩාක් වෙලාවලට පාවිච්චි කරන්න එපා ඇඩ්වර්ටයිස්මන්ට්ස් වලට ඔබ නැත්නම් ඔයා ඔබට කියන වචනවල ඒක ඇවිල්ලා ඇඩ්වර්ටයිස්මන්ට් වල ඇවිල්ලා රිජෙක්ට් වෙන්න ගොඩාක් හේතු වෙනවා අර personal attributions law එකක් ඇවිල්ලා අපි පිළිපෙද්දේ නැහැ කියලා ඇවිල්ලා එයාලා අපිව රිජෙක්ට් කරලා දාන නිසා බලන්න අපගේ සම්පතු මිලදී ගැනීමට දැක්වූ උනන්දුවට ස්තුතියි අප සමග කතා කිරීමට අවශ්‍ය නම් අමතන්න මෙන්න කෙටියෙන් අපි දැම්මා. මෙතන send message button එකට අපිට අවශ්‍ය නම් අපි ඕන කරන information ටික ඇවිල්ලා මාරු කරගන්න පුළුවන් shop now කියලා. මෙතන අපි conversion එකට නේ advertisement එක දාන්නේ. ඒතර shop now එක ඇවිල්ලා සුදුසුයි. පොඩි වෙලාවක් දෙමින් බලන්න shop now එක ඇවිල්ලා load වුණා. දැන් අන්තිමට ඇවිල්ලා අපි කරන්න යන්නේ මෙතන ඇවිල්ලා message template එක අපි design කරන එක. දැන් message template එක design කරනකොට මෙතන බලන්න message template එකේ edit කියලා එකක් තියෙනවා. මේ edit එක අපි දැන් කරමු. දැන් edit කරනවායි කියලා කියන්නේ ඔයා දැන් automatic message එකක් ඇවිල්ලා edit කරන එක. දැන් edit කියන button එක අපි click කරමු මෙතන අලුතෙන් message එකක් ඇවිල්ලා කරන්න යන්නේ. මෙතන බලන්න මේ message එක ඇවිල්ලා automated message එක. කවුරු හරි කෙනෙක් ඇවිල්ලා ඇතුළට ආවනම් ප්‍රශ්න type කරලා උත්තරත් ඇවිල්ලා දෙන විදියට type කරගන්න පුළුවන්. මෙතන automatically can I make pictures? I'm interested. Can you tell me more? Can I learn more about your business කියලා තියෙන එක ඇවිල්ලා අපි අපිට ඕන විදියට මාරු කරගමු නේද දැන්? right ඒක අපි කරන්න යන්නේ මෙන්න මම මෙහෙම දේවල් දැන් ඔයාලට පුළුවන් ස්තුතියි කියලා මෙතන type කරලා මේ හරිය ඇවිල්ලා insert option එකේ ඇවිල්ලා full name එකක් දාන්න. දැන් මෙතන දානකොට මගේ නම දැන් මෙතන එනවා. දැන් මම මෙහෙම දෙයක් type කරා. දැන් ස්තුතියි මගේ නම ඔබට මිලදී ගැනීමට අවශ්‍ය නම් ඔබට මිලදී ගත හැකි ආකාරය පිළිබඳ පහත ප්‍රශ්නය ක්ලික් කළ හැකි. එසේ නොමැති වෙනම් වෙනත් විමසීම සඳහා අපට පණිවිඩයක් තබන්න කියලා. හොඳ message එකක් නේද? ඒ විතරක් නැතුව අපි තව දෙයක් ඇවිල්ලා type කරන්න යනවා. දැන් මම මෙහෙම type කරා අප සමග කතා කිරීමට අවශ්‍ය නම් ඔන්න ෆෝන් නම්බර් එකක් අපි දානවා එතන. lovely. ගොඩක් දිගට දාන්න එපා. මිනිස්සු කැමති නැහැ. මෙතන options වල බලන text only නැත්නම් text and image text video කියලා options තුනක් තියෙනවා. මේක ඇවිල්ලා ඔයාලට අවශ්‍ය නම් text එකක් image එකකුත් දාන්න පුළුවන්. photo එකක් මෙතන ආයමත් එන විදිහට දාන්න පුළුවන්. ඒක ගොඩක් වැඩි කාලයක් ඇවිල්ලා load වෙන්න ගන්න නිසා images videos දාන්න එපා. මෙතන frequently asked question එකේ ඇවිල්ලා එක ප්‍රශ්නයක් විතරක් මම ඇවිල්ලා type කරලා පෙන්නන්නම්. මේ දෙවෙනි තුන්වෙනි ප්‍රශ්න දෙක ඇවිල්ලා මම delete කරන්නම්. දැන් මම මොකද්ද දන්නවද කරන්න යන්නේ?
මලඟ ප්‍රශ්නයක් තියෙනවා සිංහලෙන් ඒක ඇවිල්ලා මම දැන් මෙතන ටයිප් කරන්න යනවා. දැන් උන්න මම ටයිප් කරා. මම මේ මිලදී ගන්නේ කෙසේද? simple short. ඒක ක්ලික් කරාම එක්කෙනෙකුට ආන්සර් කියන උත්තර යන විදිහට අපි ඇවිල්ලා මෙතන ටයිප් කරගෙන තිනවා. මෙන්න බලන්න මම ටයිප් කරගත්තා. ස්තුතියි මෙතනත් ඇවිල්ලා ආයෙමත් ඇවිල්ලා තමන්ගේ නම ඇවිල්ලා සඳහන් කරන එක ගොඩක් හොඳයි කියලා හිතනවා නම් name is a very sweet word. කවුරුන් ඇත්තවිලා තමන්ගේ නමට ගොඩක් කැමති නිසා ඒක දාන එක හොඳයි. අවශ්‍ය වෙන සපත්තුව item code එක අවශ්‍ය වෙන සපත්තුවේ item code එක නම මොබයිල් අංකය සහ බෙදා හැරීමේ ලිපිනය මෙහි තැබිය හැකි. cash on delivery නිසා item ලැබෙනින් පසුව ගෙවන්න කියන message එක දාලා ඔන්න save and finish කරගත්තා. save and finish කරගත්තෙන් පස්සේ මොකක්ද වෙන්නේ යන්නේ? මේ ad එක ඇවිල්ලා සම්පූර්ණ වුණා. දැන් මේ ad එක ඇවිල්ලා run කරනකොට මේ හරිය බලන්න මේ තුන ඇවිල්ලා තැන් තුන වල ඇවිල්ලා මුකුත්ම warnings ඇවිල්ලා නැත්නම් ඒ කියන්නේ අපේ ad එක ඇවිල්ලා මෙතන publish කරන්න ලැහැස්ති කියන එක. දැන් මේ ad එක මම publish කරා නම් මට සපත්තු දෙන්න වෙයි. මේ සපත්තු මයි ළඟ නැහැ. ඔයාලා වෙන මේ සපත්තු create කරගෙන මම ඇවිල්ලා මේ ad එක දාලා පෙන්නුවා. So it's a nice thing. මේ බලන අන්තිමට Facebook page එකත් ඇවිල්ලා දාලා තියෙනවා. මෙතන ඔයාට අවශ්‍ය නම් අපිට පුළුවන් ඇවිල්ලා යාළුවා වෙන කොහරි අරන් යන්නත් හරි. So Facebook page එකට යාළුවා එනවා. ඔන්න අපි දැනගත්ත කොහොමද carousel advertisement එකක් නැත්නම් shop එකේ තියෙන භාණ්ඩ උනත් ඇවිල්ලා කොහොමද විකුණන්නේ කියලා. conversion objective යටතේ කොහොමද advertisement එකක් සම්පූර්ණ කරගන්නේ කියලා අපි දැනගත්තා. automatic messages ගන්න ගමන් එහෙමනම් හොඳ ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කරන්න ඕන කියලා හිතනවනම් මේ දේවල් අවිලා පිළිපදින්න ඇඩ්වර්ටයිස්මන්ට් එක සක්සස් වෙයි කියලා 100% අපි ඔයාලා හැමෝටම එල්ල සුබපතනවා. ඊළඟ වීඩියෝ එකේ ඇවිල්ලා ඇඩ්වර්ටයිස්මන්ට් එකක් හදාගෙන ඇඩ්වර්ටයිස්මන්ට් එකක් රන් කරනකොට report එකක් දැන් generate වෙන්නේ නේද? එම report එක ඇවිල්ලා කොහොමද අපි understand කරගන්නේ? එම report එක කොහොමද අපි ඇවිල්ලා read කරගන්නේ? ඒ report එකේ එන දේවල් වල ඉඳලා අපි කොහොමද අපි ad එක හරියට ඇවිල්ලා යනවද නැද්ද කියන එක ඇවිල්ලා දැනගන්න පුළුවන් විදිහට වීඩියෝ එකක් ඊළඟට අපි කරන්න යන්නේ. එහෙමනම් රැඳී සිටින්න. මේ වීඩියෝ එක ඇවිල්ලා හොඳයි කියලා හිතනවා නම් comment, like, share කරලා අන් අයටත් අපි ඇවිල්ලා උදව් වීගෙන උදව් කරගෙන ඉදිරියට යමු. ඔබ හැමෝටම ජය වේවා. Good luck and take care of yourself.